आदरणीय सहोदरुनी सहोदरियनी मंगिताने अपी मेवेदी ताम तीरनात्मक तनक तमाई इन्ने अपे रटे इतिहासे देशपालन इतिहासे मे हेम तनकम वगे बेलुवट पस्से अद मे पहुगे दवस कीपे किल कियन्नी सुविशेषी कारणावन सिद्धवीम गणनावक सिद्धवेच्च दिन कीपेक बवट पत्तुना एकट हेतु अपी हेमोम दन्नवा मेवेदी अपी मेरटे विधायक जनाधिपतिवरयाट इल्ला अश्वेन्न कियन पणिविडय देमिन एवागेम रणिल विक्रमसिंह अगमतिवरया अतुरु आंडुवट इल्ला अश्वेन्न कियन पणिविडय देमिन मास 3කට अधिक कालयक तिस्से अरगलेक सटनक निरत वेला इन्नवा एक गोल्फेस अरगलेट तमयि मास 3ක कालयक संपूर्ण वेन्ने एतनिन एहाट गिहिल्ला रटे पोदु जनतावगेत मे संबंधयेन बरपतल विरोधयक पहुगिय काले मतुवेमिन तिबुणा एके तीरणात्मक संधिस्थान कीपयक अपि पहु करा ए तमयि अप्रैल मासे नम्मेनिदा गोल्फे सरगल भूमि निर्माणे वेनो तसे मई नम्मेनिदा मेरटे हिटपु अगमतिवरयाट तमन्गे दुरेन इवत् वेन्न सिद्ध वेनो ए वगे मेतनिन इहाट गिहिल्ला जूनि मासे नम्मेनिदा वेद्दी बसिल राजपक्ष मुदल अगमतिवरया तमन्गे पार्लिमेंतु मंत्री दुरेन पवा इल्लास वेन्न सिद्ध वेनो इतनिन इहाट गिहिल्ला जूलि मासे नम्मेनिदा कियन्ने इताम तीरणात्मक दवसक बवट पत्वेच्च दवसक वुणा एकट हेतुव तमयि दस दिशापु मेरटे जनता लक्ष गाना जनाधिपति मंदिर वटलुआ जनाधिपति लेखा कार्यालय वटलुआ मरलीगह मंदिर वटलमीन विरोधे पलकरण विरोधे पलकरमीन मे जनाधिपति वरयाटत अगमति वरयात आंडुअटत इला अश्वन लेस दवंत विरोधे इलकरा ये अनुतम मे वेदि मे आयतन तुनम जनता वगे यटतट पत्लतीन अभी दवा मे तत्न पश्यतमय विशेषेण मेरटे देशपालन पार्लिमेंट नियोजने कर देशपालन पक्षवल पक्ष नायक हम तीरने कर जनाधिपति वरयात अगमति वरयात तमंगे दुर्वलीन वहाम इलास्वीतु अरगले प्रतिपल तीरने गट पश्य तमाय जनाधिपति वरया निवेदन निकुत्करालबेन दहतुंगनिद तमन इलाशन बवट नमु तपिदन्व मेत्र कालू प्रकाश बरपतल विधिट रिवर्स करपु चारित मे इन जनाधिपति वरया गोटाबे राजपक्ष जनता विश्वास रणिल विक्रम सिंह अगमति वरया बहुम पहदिल मे वेदि प्रकाश करीम संबंधेन सूदान मति बावट नमूत हरिम पहदिली मुड़ रटक जनता लक्ष गानक जनता महापारटवील क्या आंडु बरपतल विधि मर्दन क्रियात्मक कर लि महापारटवील जनता मे दिन इलाशन की तो लक्ष हेटनमेट दिघमारकट कलीन चंदगत्ते पे किसी कदार नेतूतम जनता मे कथाव क्यूनिसा दंग अडुमतर मे जनमते हिसनम मीन मे दिदना वहाम इलासु हेम नेतु नवतवता वक्दंग जनाधिपति मंदिर अरलेगह मंदिर जनाधिपति लेखा कार्यालय अतु मे मे स्थानवलती देपल वल्ट हानि इव हानि करण किल लोक कथाभाग निर्माण करमीन हे भाई अग्बुम पहदील के अन्न अद्वसिदी एक विशेषेन्म पुरा विद्या डिपार्टमेंट निर्धारी फैमिल्ला ए अदाल स्थान परीक्षा वट लखरा उन बहुम पहदील प्रकाश करा मेवा तीन पुरा विद्यात्मक वटनागम देवाल संरक्षण करटयत कर यानु अद्दवसेदी अरलेगह मंदिर मे जनाधिपति मंदिर पुरा विद्या भूमि अक्यन दन्वीम उन् सविकरला उन्गे इकट अदाल तोरतुर लबागनी मे कटयतु सिद्धकरण पटांगत्ता एनिसा मेव विनाशकिरी मुना कपिहितनो मेतनीन अरगल करुवंट हरी मेतेन संबंधने जनतावट हरी नेह मे विनाशे अडुमतरमे मे मे मोनवाहरी मे रट ऐतुले तीन नोसन्सुंतावे रट ऐतुले तीन मे अस्थावरत्वय इवर करन्न पुलुवंगेन्ने जनाधिपति वरया इल्ला स्विमिन पमनाई अगमति वरया तमंगे दूरे इलासला आंडु इलास्वीमें फमनाई मेकन विसुदुमक लबागत हेक्की ईट पस्से अपि योजना करा अंतर्कालीन पालनयक अदवसेदी गोल्फेस अरगल करुवन विसिन ए अंतर्कालीन पालनय संबंधयेन तियन वेडपिलिवेल क्रियाकारी सलस्म पक्ष नायकयन्ट ए वगेम वृत्तीय समिति बहुजन संविधान कदवला विशेषेण देशपालन कंडायम वलट बलकिरीमक करा मे योजना क्रियात्मक किरीम सदा वहाम क्रियात्मक वेन्न कियन पणिविडय अद्दवसी लबादुन्ना हेट दवस तरमक तीर्णात्मक दवसा इकड़ हेतु तमाई हेट दवसेदी मे जनाधिपति वरया इलास्वी नेत्तां अपिट तीयनो वगकीमा कपिट तीयनो पेहरहरिन्न बेरी
වගකීමක් අපිට හම්බ වෙනවා. ඒ තමයි මේ අරගලය අකණ්ඩව ඉදිරියට ගෙන යෑම. මොකද මේ අරගලය ඇතුලේ තමයි අඩුමතරමේ ජනාධිපතිවරයාට සිද්ධ වුණේ මේ තමන් මේ දුරේන් ඉල්ලා අස්වෙනවා කියන කතාව කියන්න. ඒ වගේම තමයි යම් බලපෑමක් මේ මේ සියලු දෙනාට එල්ල වුණේ දේශපාලන අධිකාරියට මේ දේශපාලන පක්ෂවලට එල්ල වුණේ බරපතල විදිහ අභියෝගයක් එල්ල වුණේ මේ කියන අරගලය නිසා. එහෙනම් අපිට නැවතත් විශ්වාස කරන්න තියෙන්නේ මේ කතානායකවරයාගේ ප්‍රකාශ ලිපි නිකුත් කරන ඒවා මේවා නෙවෙයි නිශ්චිතවම ඉල්ලාස්වීමක් සටහන් කළ යුතු වෙනවා. නිල වශයෙන් පිළිගත හැකි ඉල්ලාස්වීමක් සටහන් වුණාට පස්සේ තමයි අපිට තීරණය කරන්න වෙන්නේ මේ ගොඩනැගිලි වලින් ඉවත් වීම සහ අරගලයේ දිශා නැති කොහාටද යන්නේ කියන කාරණේ සම්බන්ධයෙන්. ඒ නිසා අපි හිතනවා ජූලි 9 වෙනිදා වගේම හෙට දවසක් තීරණාත්මක දවසක්. ඒ නිසා මේ අරගලයට මුලින් ඉඳලම සහාය දුන්නේ මේ අරගලයේ පටන් ගත්ත ජනතාව තනින් තන තමන්ගේ ගැටලු වෙනුවෙන් සරණ කරපු හන්දියක් හන්දියක් ගන්න එකතු වෙච්ච තරුණ තරුණියන් වෘත්තිකයන් බහුජන සංවිධාන සිවිල් ක්‍රියාකාරිකයන් කලාකරුවන් මේ සියලු දෙනා තමයි මේ අරගලයේ කොටස් කරුවන් බවට පත් වෙන්නේ. කවුරු හරි එක තමන්ගේ ප්‍රශ්නයක් අරගෙන බෝඩ් එකක් අරගෙන පාරට ආපු හැම කෙනෙක්ම මේ අරගලයේ කොටස්කාරයෙක් බවට පත් වෙනවා. ඒ නිසා තමයි අපි යෝජනා කරන්නේ හෙට දවසේ ඉතාම තීරණාත්මකයි. හෙට දවසේදී පුළුවන් හැම දෙනෙක්ම කොළඹට එකතු වෙන්න. කොළඹ නගරයට එකතු වෙන්න, ගෝල් ෆේස් පිටියට එකතු වෙන්න. මේ හෙට යන්නේ නැත්තම් පන්නන වැඩේ තියෙන්නේ අපි අතේ. හෙට ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා හෙට දහවල් වෙද්දී තමන්ගේ දුරේ නිලාස්වීම ප්‍රකාශයට පත් කරන්න ඕන. ඒ වගේම තමයි අගමැති රනිල් වික්‍රමසිංහ තමන්ගේ දුරේ නිලාස්වීම ප්‍රකාශයට පත් කරන්න ඕන. මේවා ඉෂ්ට වෙන්නේ නැත්තම් මේ අරගලය නැවැත්වීමට අදාළ කිසිදු තීරණයක් අපිට නැහැ. ඒක බොහොම පැහැදිලිව අපි මතු කරන්න ඕන නැවත නැවතත්. ඒ වගේම තමයි මෙතනින් එහාට ඕන් හෙට ඉලාස්සුව හොත් එතනින් පස්සේ ගොඩනගෙන පාලනය ගැන අපි බොහොම පැහැදිලිව දැනට පාර්ලිමේන්තු නියෝජනය කරන දේශපාලන පක්ෂ වගේම ඉන් පිටදීන දේශපාලන පක්ෂත් වෘත්ති සමිති බහුජන සංවිධාන සිවිල් ක්‍රියාකාරකකින් දැනුවත් කරා. අද ඔවුන් ඒ සඳහා වෙච්ච ඔවුන්ගේ අනුමැතිය ලබා දුන්නා වගේම ඔවුන්ගේ යෝජනා ඉදිරිපත් කරා. ඉතින් මේ යෝජනා ක්‍රියාත්මක කිරීම සඳහා වෙච්ච මහජන කවුන්සලියක් ගොඩනැගීමේ අභියෝගය අපේ හමුවේ තියෙනවා. ඒ නිසා ඒක එතන තමයි ඇත්තටම අරගලයේ ආරම්භ වෙන්නේ. මෙතන හෙට ගෝඨාභය රාජපක්ෂ ගිය පමණින් මේ අරගලයේ අවසන් වෙන්නේ. අපි අපේ ක්‍රියාකාරී සැලැස්මෙත් බොහොම පැහැදිලිව කිව්වා මේ අරගලයේ නව මුහුණුවර වලින් ඉදිරියට යනවා ජනතාවගේ ප්‍රශ්න විසඳන තාක් කල් කියලා. ඒ නිසා අපි ඔබ සිරු දෙනාටම ආරාධනය කරනවා මේ අරගලයේ ශක්තිය බවට පත් වුනේ මේ රටේ ජනතාව මේක මාස ගානක් තිස්සේ අකණ්ඩව ඇදගෙන ගිය දිවයින පුරා තියෙන අරගල භූමියෙන් අකණ්ඩව පවත්වාගෙන ගිය තරුණ තරුණියන් ආගමික නායකයන් ඒ වගේම තමයි ගුරුවරුන් විශ්වවිද්‍යාල ආචාර්යවරුන් ඊට පස්සේ කලාකරුවන් වෘත්තිකයන් මේ සියලු දෙනාගේ සහභාගීත්වයෙන් මේ සියලු දෙනාගේ ධෛර්යයෙන් මේ සියලු දෙනාගේ මැදිහත් වීමෙන් තමයි මේ අරගලයේ අකණ්ඩව ඉස්සරහට ආවේ. අරගලයේ දියාරුවයි කියලා බලාගෙන හිටපය කවදාවත් හිතන්නේ නැතුව ඇති. හමුදා බංකර් මාරු කරමින් හමුදා කඳවුරු මාරු කරමින් පිටරට පණින්නේ කොහොමද කියලා හොයමින් තමන්ගේ ජීවිතය ගත කරන්න වෙයි කියලා. නිසා මේ ජනබලය ජනාරගලයේ ශක්තිය තේරුම් අරගෙන වහාම ඉල්ලාස්වීම ප්‍රකාශයට පත් කරන්න, ඒක නිල වශයෙන් ප්‍රකාශයට පත් කරන්න. එහෙම කෙරෙන්නේ නැත්නම් අපි කියනවා හෙට මේක සමරන්න හරි පන්නන්න හරි මෙරටේ ජනතාව සියලු දෙනාට අපි ආරාධනා කරනවා කොළඹට රොදබදිමු, කොළඹට එකතු වෙමු, කොළඹට එකතු වෙලා එක්කෝ අපි මේ ජයග්‍රහණය සමරන්න ඕන. එහෙම නැත්නම් වුන් යන්නේ නැත්නම් ඒ යැවීම සඳහා වෙච්ච සටන අපි ඉදිරියට තියත් කළ යුතුයි. නිසා අපි ඔබ සියලු දෙනාගේම සහභාගීත්වය ක්‍රියාකාරී මැදිහත් වීම බලාපොරොත්තු වෙනවා අරගලයේ වෙනුවෙන්. ඔබ සියලු දෙනාටම ජය වේවා. අරගලයට ජය වේවා. ජය වේවා. ජය වේවා.